විශ්ව දැනුම ගමට තේමාව යටතේ නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය බෝලැපේ. බෝලැපේ විහාරස්ථානයේ පිහිටුවා ඇති නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය මගින් උසස් පෙළ විභාගයට පෙනී සිටි සිසුන් සඳහා පරිගණක පාඨමාලාවක් සහ ඉංග්‍රීසි පාඨමාලාවක් දැන් ආරම්භ කර ඇත. මෙම පාඨමාලාව අවසානයේ රාජ්‍ය මුද්‍රාව සහිත පිළිගත් සහතිකයක් පිරිනැමේ. ඔබත් අදම ඇතුල් වන්න. සිසුන් බඳවා ගැනීම සතියේ දිනවල සිදුවේ. රජයේ අනුමැතිය ලත් පාත හෙවා හෙට ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසය ඇති එකම නැනසල මධ්‍යස්ථානය මේ වේ. විශ්වවිද්‍යාලයට ඇතුළු වන සිසුන් සඳහා අනුමත පරිගණක සහ ඉංග්‍රීසි පාඨමාලාව මෙම නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානයෙන් සපුරාගත හැකිය. රැකියාවල නිරත වන්නන් සහ වැඩිහිටියන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාව, වෘත්තීමය පරිගණක පාඨමාලාව, පාසල් විෂය නිර්දේශයට අනුව 6 වසරේ සිට 9 වසර දක්වා පන්තිවලට හා සාමාන්‍ය පෙළට උසස් පෙළට අදාළ තොරතුරු තාක්ෂණ පාඨමාලා මෙන්ම කුඩා ළමුන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාවන් පැවැත්වේ. වැඩි විස්තර සඳහා විමසන්න නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය, බෝලැපේ විහාරස්ථානය, බෝලැපේ. දුරකථනය 081 20 54 379 071 83 39 764 071 ගමට 20 56 නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය, බෝලැපේ. බෝලැපේ විහාරස්ථානයේ පිහිටුවා ඇති නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය මගින් උසස් පෙළ විභාගයට පෙනී සිටි සිසුන් සඳහා පරිගණක පාඨමාලාවක් සහ ඉංග්‍රීසි පාඨමාලාවක් දැන් ආරම්භ කර ඇත. මෙම පාඨමාලාව අවසානයේ රාජ්‍ය මුද්‍රාව සහිත පිළිගත් සහතිකයක් පිරිනැමේ. ඔබත් අදම ඇතුල් වන්න. සිසුන් බඳවා ගැනීම සතියේ දිනවල සිදුවේ. රජයේ අනුමැතිය ලත් පාත හෙවා හෙට ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසය ඇති එකම නැනසල මධ්‍යස්ථානය මේ වේ. විශ්වවිද්‍යාලයට ඇතුළු වන සිසුන් සඳහා අනුමත පරිගණක සහ ඉංග්‍රීසි පාඨමාලාව මෙම නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානයෙන් සපුරාගත හැකිය. රැකියාවල නිරත වන්නන් සහ වැඩිහිටියන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාව, වෘත්තීමය පරිගණක පාඨමාලාව, පාසල් විෂය නිර්දේශයට අනුව 6 වසරේ සිට 9 වසර දක්වා පන්තිවලට හා සාමාන්‍ය පෙළට උසස් පෙළට අදාළ තොරතුරු තාක්ෂණ පාඨමාලා මෙන්ම කුඩා ළමුන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාවන් පැවැත්වේ. වැඩි විස්තර සඳහා විමසන්න නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය, බෝලැපේ විහාරස්ථානය, බෝලැපේ. දුරකථනය 081 20 54 379 071 83 39 764 071 20 56 831. විශ්ව දැනුම ගමට තේමාව යටතේ නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය, බෝලැපේ. බෝලැපේ විහාරස්ථානයේ පිහිටුවා ඇති නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය මගින් උසස් පෙළ විභාගයට පෙනී සිටි සිසුන් සඳහා පරිගණක පාඨමාලාවක් සහ ඉංග්‍රීසි පාඨමාලාවක් දැන් ආරම්භ කර ඇත. මෙම පාඨමාලාව අවසානයේ රාජ්‍ය මුද්‍රාව සහිත පිළිගත් සහතිකයක් පිරිනැමේ. ඔබත් අදම ඇතුල් වන්න. සිසුන් බඳවා ගැනීම සතියේ දිනවල සිදුවේ. රජයේ අනුමැතිය ලත් පාත හෙවා හෙට ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසය ඇති එකම නැනසල මධ්‍යස්ථානය මේ වේ. විශ්වවිද්‍යාලයට ඇතුළු වන සිසුන් සඳහා අනුමත පරිගණක සහ ඉංග්‍රීසි පාඨමාලාව මෙම නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානයෙන් සපුරාගත හැකිය. රැකියාවල නිරත වන්නන් සහ වැඩිහිටියන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාව, වෘත්තීමය පරිගණක පාඨමාලාව, පාසල් විෂය නිර්දේශයට අනුව 6 වසරේ සිට 9 වසර දක්වා පන්තිවලට හා සාමාන්‍ය පෙළට උසස් පෙළට අදාළ තොරතුරු තාක්ෂණ පාඨමාලා මෙන්ම කුඩා ළමුන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාවන් පැවැත්වේ. වැඩි විස්තර සඳහා විමසන්න නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය, බෝලැපේ විහාරස්ථානය, බෝලැපේ. දුරකථනය 081 20 54 379 071. විශ්ව දැනුම ගමට තේමාව යටතේ නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය, බෝලැපේ. බෝලැපේ විහාරස්ථානයේ පිහිටුවා ඇති නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය මගින් උසස් පෙළ විභාගයට පෙනී සිටි සිසුන් සඳහා පරිගණක පාඨමාලාවක් සහ ඉංග්‍රීසි පාඨමාලාවක් දැන් ආරම්භ කර ඇත. මෙම පාඨමාලාව අවසානයේ රාජ්‍ය මුද්‍රාව සහිත පිළිගත් සහතිකයක් පිරිනැමේ. ඔබත් අදම ඇතුල් වන්න. සිසුන් බඳවා ගැනීම සතියේ දිනවල සිදුවේ. රජයේ අනුමැතිය ලත් පාත හෙවා හෙට ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසය ඇති එකම නැනසල මධ්‍යස්ථානය මේ වේ. විශ්වවිද්‍යාලයට ඇතුළු වන සිසුන් සඳහා අනුමත. පරිගණක සහ ඉංග්‍රීසි පාඨමාලාව මෙම නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානයෙන් සපුරාගත හැකිය. රැකියාවල නිරත වන්නන් සහ වැඩිහිටියන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාව. වෘත්තීමය පරිගණක පාඨමාලාව. පාසල් විෂය නිර්දේශයට අනුව 6 වසරේ සිට 9 වසර දක්වා පන්තිවලට හා සාමාන්‍ය පෙළට උසස් පෙළට අදාළ තොරතුරු තාක්ෂණ පාඨමාලා මෙන්ම කුඩා ළමුන් සඳහා පරිගණක හා ඉංග්‍රීසි පාඨමාලාවන් පැවැත්වේ. වැඩි විස්තර සඳහා විමසන්න නැනසල තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය, බෝලැපේ විහාරස්ථානය, බෝලැපේ. දුරකථනය 081 20 54 379 071 83 39 764 071 20.